අලුත් වීඩියෝ බලන්න මෙන්න මේ විදිහට තමයි ඔයාට channel එකට එකතු වෙන්න තියෙන්නේ. මෙන්න මේ ඊතලේ පෙන්න තැනින් ඔයාලට ටච් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. බෙල් අයිකන් එකක් එනවා. මෙන්න මේ විදිහට ඔයාලට ටච් කරපු ගමන් එතන ආපහු මෙන්න මෙතන ඕල් කියලා තියෙනවා. මෙන්න මෙතනින් ඊතලේ පෙන්න තැනින්ම ඔයාලා ආපහු ටච් කරගන්න. ඊට පස්සේ ඔන්න ඔයාලට හරියටම channel එකට එකතු වෙන්න පුළුවන්. එකතු වුණ ගමන් ඔයාලට මේ වගේ අලුත් වීඩියෝ තිබුණොත් ඔයාලට බලන්න පුළුවන් හැකියාව තියෙනවා. හායි ඔන්න හැමෝටම ඉතින් මේ වීඩියෝ එක පුළුවන් තරම් යාළුවන්ට ෂෙයා කරන්න. ඉතින් පාසල් ළමුන්ට හම්බ වෙන රුපියල් 6000ක දීමනාව ඔන්න ඔයාලට බැංකුවලට අද දාලා තියෙනවා. අද 31 වෙනිදා ඔයාලට සැප්තැම්බර් මාසේ 2025 සැප්තැම්බර් මාසේ 31 වෙනිදා. ඉතින් 2026 ඔන්න ඔයාලට පාසල් ළමුන්ට උපකරණ ගන්න රුපියල් 6000ක දීමනාවක් දෙනවා. එක ගෙදරක එක කෙනෙක් ඉන්නවා නම් එයාට රුපියල් 6000 ගානේ, දෙන්නෙක් ඉන්නවා නම් දෙන්නටම 12000ක් හම්බ වෙනවා රුපියල් 6000 ගානේ. හතර දෙනෙක් ඉන්නවා නම් ඔයාලට 6000 ගානේ හතරක් ඔයාලට බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. අද ඔන්න අස්වැසුන් ලාභීන්ගේ පවුල් වල ඉන්න දුප්පත් ළමයිට මේක හම්බ වෙන්නේ. ඉතින් ඒ ළමයිගේ අස්වැසුම ගන්න ගිණුමටම තමයි දාලා තියෙන්නේ. ඒ කියන්නේ අස්වැසුම ලබා ගන්න බැංක් ඇකවුන්ට් එකටම තමයි ඔන්න ඒ රුපියල් 6000ක දීමනාව ඔන්න අද දාලා තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. පළවෙනි අදියරයටත් දෙවෙනි අදියරයටත් මේක දාලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. දාලා නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් ඉස්සරහ දවස් දෙක තුන ඇතුළට අනිවාර්යෙන්ම ඔයාලට වැටේ. ඉතින් ඔන්න ගොඩක් කට්ටියටත් දාලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා බැංකු වලට රුපියල් 6000ක දීමනාව. ඉතින් මේ වීඩියෝ පුළුවන් තරම් යාළුවන්ට ෂෙයා කරන්න අනික් කට්ටියත් දැනගන්න. තවත් මේ වගේ අලුත් තොරතුරකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.